बुद्धं शरणं गच्छामि, धम्मं शरणं गच्छामि, संघं शरणं गच्छामि, द्वितीयंपि बुद्धं शरणं गच्छामि, द्वितीयंपि धम्मं शरणं गच्छामि, द्वितीयंपि संघं शरणं गच्छामि, तृतीयंपि बुद्धं शरणं गच्छामि, तृतीयंपि धम्मं शरणं गच्छामि, तृतीयंपि संघं शरणं गच्छामि, पानातिपाता वीरमणी सिक्खापदं समादियामि, अदिन्नादाना वीरमणी सिक्खापदं समादियामि, कामेषु मिच्छाचारा वीरमणी सिक्खापदं समादियामि, मुसावादा वीरमणी सिक्खापदं समादियामि, सुरामेरय मज्जपमादट्टाना वीरमणी सिक्खापदं समादियामि। समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता, सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुखदं, धम्मश्रवणकालो अयं भदन्ता, धम्मश्रवणकालो अयं भदन्ता, धम्मश्रवणकालो अयं भदन्ता। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स, नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स, नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स, सब पापस अकरणं कुशलस उपसंपदा, सचित्त परियोदपनं एतं बुद्धान शासनं, ये धम्मा हेतु पभवा ये संहेतु तथागतो आह, ते सच्चयो निरोधो एवं वादी महासमनोति। सद्धर्म श्रवणाभिलाषी श्रद्धा बुद्धि संपन्न कारुणिक पिन्नतुनि, खीस्परो धम्म सरण महाविहारे वस कालयक मुल्ले सिद्ध करगिन आपु धर्मदेशना मालावे अवसाने सनितुहान करमिन, अद दिने धर्मदेशना पात्वन लेस अपट आराधनाव लबुना, ए आनुव ए धर्मदेशनावट धर्मदेशनाव पवत्वीमटाय सूदानम वन्ने, मे काले मुलुल्ले मे पुण्य भूमिये पिन्वत पिरिस महासंघ रत्नयात दायक दायिकावनु एकतु वेला इता वाटिना पिंकम राशियक्म करगिना पवत्वागिनावा, दैं पसुगिय पोये इंदला इदिरियत मासयक कालय चीवर मासेहवत्म कठिन पूजा कालय वसेन हंदुन्वनवा, मेयत्तन तुम मासयक
तिस्से वापुरपु रेकबलागत्तु आरक्षा करपु कुंभरे आसन निलन खाले तमाई इदिरियते इन्ने एवागेम अपि चैत्येकट तुपमा करनवा मे खाले चैत्यक हदन्न पटंग अरगेन एके मूल इंदला बंदगेन अविल्ला देवता कोटु आदिय कोत्करले आदिय बंदला कोत्पलंदवीम वगे उत्सवय तमाई कठिन पिंकम कियला कियान ते संदहा कालयक तिस्से सूदानम वेला हामदुरुवन वहांसेलात ए वगेम दायक पिरिसत ए सिद्ध करगेन आवा हुंगा पिंकम मालावा कठिन पिंकम पिलिबंदो मे अत्तंत इदिरियेदी अहंत लबेवी එනිසා ඒ පිළිබඳ වැඩි කරුණු කාරණා දැන් අවශ්‍ය කරන්නේ නැහැ ධර්මදේශනාවට කාලයක් ඉක්ම යන නිසා හුඟක් කරුණු කාරණා කතා කරන්නත් තියෙන නිසා අපි ධර්මදේශනාවටම බැසම් බසිමු ඉතින් මට ආරාධනාව කරලා මේ ආරාධනාවේ දායකත්වය බාරගෙන අද දවසේ කටයුතු කරන්නේ මේ විහාරස්ථානයේ ඊතාමත්ම හිතවත් භික්ෂුන් වහන්සේලාට ඊතාමත්ම කුළුපගව කටයුතු කරන එලකී පියදාස මහත්මයා එවතුළු ඒ පවුලේ පින්වතුන් ගාමිණී මහත්මයා කාන්ති මහත්මිය නුවනි දුව ඇතුළු ඒ පවුලේ පින්වතුනුත් ඒ වගේම රෝහිත සොනාලි හිරිපිටිය දෙපළත් ඒ වගේම සමිතාස වසන්ත පරණවිතාන පින්වතුනොත් රජිත ඉනෝකාල්විස් කෙනෙහි පින්වත් පිරිසත් මේ සඳහා දායකත්වය දරනවා ඒ වගේම පින්ක මෙතව අරමුණක් ඇතුව පිරිසක් සම්බන්ධ වෙනවා මීට වර්ෂ දෙකකට විතර පෙර මිය ගිය නල හේවා තිස්ස හේවා විශ්වමැතිතුමාට පුණ්‍යානුමෝදනා කරවීම සඳහා ධර්මදේශනාව අවසානයේ මෙයත්ංගේ බලාපොරොත්තු ආදී ප්‍රකාශ කරලා ඒ පුණ්‍යානුමෝදනා සිද්ධ කරයන්මු දැනට අපි මේ ධර්ම දේශනාව දහම් කරුණු සලකා බලමු මේත කලිනුත් මම මේ ධර්ම දේශනාව පවත්වද්දී එදා ටික දිනක් හිටියේ මෙතන ඉන්න පිරිස මම සාකච්ඡාවට ගත්තේ මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ දෙපැත්තක් පිළිබඳව ඒ දෙපැත්තට අදාළ ඝාත දෙක තමයි මම මේ සඳහන් කරන්නට යෙදුනේ දැන් කවුරු හරි ඇවිල්ලා අහුවාම බුදුහාමුදුරෝ දේශනා කරේ මොකද්ද බුද්ධ ධර්මය මොකද්ද කියලා අහුවාම අපි දෙන උත්තරයක් තමයි අර මම මුලින් සඳහන් කරපු ඝාතාව සබ්බ පාපස්සකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන සාසන සියලු අකුසල් වලින් ඈත් වෙලා කුසල් සිද්ධ කරමින් මේ සිත පිරිසිදු කර ගැනීමට තමයි සියලු බුදුවරයන් වහන්සේලා උගන්වලා තියෙන්නේ ඊළඟට දෙවෙනි ගාථාව වශයෙන් මම සඳහන් කරා ඒ ධම්මා හේතුප්පවවා ඒ සං හේතු තථාගතෝ ආහ තේ සච්චයෝ නිරෝධෝ ඒවං වාදී මහා සමනෝ මේ ගාථාව පින්නතු නහල ඇති අස්සජී මහරහතන් වහන්සේ පස්වග මහණුන්ගෙන් බාලම කෙනා ත මුණ ගැහෙනවා උපතිස්ස මානවකයා ඒ කියන්නේ සරියුත් හාමුදුරුව කලින් උපතිස්ස ඒ මුණ ගැහිච්ච වෙලාවේ සරියුත් උපතිස්ස දකින්නවා මේ අස්සජී හාමුදුරුවන් මහ සුවිශේෂී පුජ්‍යලේක අනිකුත් අයට වැඩිය වෙනස් පුජ්‍යලේක දැකලා ඔහුගෙන් අහනවා මොකද්ද ඔබේ ආගම කෙනෙක් දැක්කහම අහනවනේ මොනවාද ආගම රට කොහෙද ආගම මොකද්ද කියලා මොන ධර්මයද ඔබ අනුගමනය කරන්නේ කියලා එතකොට කියනවා මම අනුගමනය කරන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය එතකොට අහනවා බුදුරජාණන් වහන්සේ මොනවද උගන්වන්නේ මොනවද ඔබේ ගුරුවරයා කියලා දෙන්නේ අස්සජී රහතන් වහන්සේ කියනවා මම වැඩි පරණ කෙනෙක් නෙවෙයි මේ අලුත පැවිදි වෙච්ච කෙනෙක් මම එච්චර දන්නේ නැහැ මම ටිකයි දන්නේ නමුත් ඔබ දන්න දේ ප්‍රකාශ කරන්න කිව්වහම අස්සජී මහරහතන් වහන්සේ කියන්නේ
අර සබ්බ පාපස් අකරණං කුසලස් උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන සාසනං කියන ගාථාව නෙවෙයි. ඒ කරුණු නෙවෙයි. උන්වහන්සේ ප්‍රකාශ කරන්නේ යේ ධම්මා හේතුප්පබවා යේ සං හේතු තථාගතෝ ආහ තේ සච්චයෝ නිරෝධෝ ඒවං වාදී මහාසමනෝ. මගේ ගුරුවරයා ඒ උතුම් ශාස්ත්‍රෝන් වහන්සේ ඒ මහා ශ්‍රමණයන් වහන්සේ උගන්වන්නේ යේ ධම්මා හේතුප්පබවා යමක් යම්සේ ඇති වෙනවාද ඒ ඇතිවීමට හේතුව උන්වහන්සේ කියලා දෙනවා. තේ සච්චයෝ නිරෝධෝ ඇතිවීමට හේතුව පමණක් නෙවෙයි යම්සේ නැති වෙනවද ඒ නැති වෙන ආකාරයත් උන්වහන්සේ කියලා දෙනවා. සෝ යමක් යම්සේ ඇති වේද ඒ ඇති වෙන ආකාරයත් එය විනති වී යන ආකාරයත් මේ හේතුඵල සම්බන්ධතාවයක් තමයි මගේ ශාස්ත්‍රූවරයාණන් වහන්සේ උගන්වන්නේ. ඉතින් මේ මුල් පද දෙක අහනකොටම සරියුත් උපතිස්ස මානවකයා සෝවාන් බවට පත් වෙලා තියෙනවා. අපි කොච්චර බණ අහනවාද? ගණන් කරලා බෑනේ, ගණන් කරන්න බෑ කොච්චර අහලා තියෙනවද කියලානේ. හැමදාම බණ අහන. නමුත් අපිට තවම වටහා ගන්න අපහසුයි. අස්සජී කියන බුදුහාමුදුරුවෝ නේ මේ අස්සජී මහරහතන් වහන්සේ දේශනා කරේ මේ මගේ බුදුහාමුදුරුවෝ කියන්නේ මෙන්න මේකයි. යේ ධම්මා හේතුප්පබවා යේ සංහේතතාගතෝ ආයම්සයක් ඇති වෙනවද ඒ ඇති වෙන ආකාරයත් නැති වෙන ආකාරයත් උන්වහන්සේ කියලා දෙනවා. මේ හේතුඵල සම්බන්ධතාවය උන්වහන්සේ ප්‍රකාශ කරන. අන්න ඒ පද දෙක අහනකොටම අස්සජී හාමුදුරුව උපතිස්ස මානවකයා සෝවාන් බවට පත් වෙනවා. ඊට පස්සේ ඔහු කරන්නේ තමන්ගේ යාළුවා කෝලිත මුගලන් හාමුදුරුව හොයාගෙන ගිහිල්ලා ගාථාව කියනවා. මට හම්බුණා අපි හොයන දේ කියලා කියනකොට පද හතර අහනකොට එතුමා සෝවාන් බවට පත් වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඔන්න ඔය විදිහට ගාථා දෙකකින් මේ ගාථා දෙකෙන් විස්තර වෙන්නේ. මම එදත් පැහැදිලි කරලා දුන්න මේ අලුත් පිරිසක් ඉන්න නිසා කෙටියෙන් කියන්නේ සබ්බ පාපස් සකරණං කුසලස් උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන සාසනං කියන්නේ එතික්ස් පැත්ත ආචාර විද්‍යාත්මක පැත්ත බුදුදහමේ තියෙන. මේක බුදුදහමට විතරක් සීමා වෙච්ච දෙයක් නෙවෙයි. හැම ආගමකම කියන්නේ නරක දෙයින් ඈත් වෙන්න, හොඳ දේවල් කරන්න, හිත පිරිසිදු කරගන්න. මේ තමයි සෑම දහමක මුගන්නන හොඳ කාරණා. එතික්ස් කියලා අපි කියන. එතකොට බුදුදහමට විශේෂිත වූ දේ තමයි බුදුහාමුදුරුව විශේෂයෙන්ම ප්‍රකාශ කර දේ තමයි යේ ධම්මා හේතුප්පබවා යේ සං හේතු තථාගතෝ ආහ තේ සච්චයෝ නිරෝධෝ. යමක් ඇති වෙන ආකාරයත් ඒ ඇති වෙන හේට හේතුවත් නැති වෙන ආකාරයත් නැති වීමට හේතුවත් මේ බුදුරජාණන් වහන්සේ විතරයි ලෝකයට හේතුඵල සම්බන්ධතාවය එක්ක දේශනා කළේ. ඒ නිසා තමයි මම එදත් මතක් කරා අපි කියනවා මේ රටවල් වල මිනිස්සු බොහොම හොඳයි, සීලය ආරක්ෂා කරගන්නවා, අපේ රටට වැඩිය හොඳ මිනිස්සු මේවා ඉන්නවා, තමන්ගේ පාඩුවේ අනුන්ට කරදරයක් කරන්නේ නැහැ, කරුණාවෙන් මෛත්‍රියෙන් කටයුතු කරනවා, හොඳ ගුණධර්ම තියෙන මිනිස්සු මේ රටවල් වල ඉන්නවා, බටහිර රටවල් වල මේ රටවල් වල ඉන්නවා. ඊගාවට අපි කතා කරනවා මේ ඒ අය ගාව තියෙන හොඳ හොඳ ගතිගුණ. මේ හොඳ දේවල් තමයි අර අකුසල් වලින් ඈත් වෙච්ච කුසල් රැස් කරන හොඳ භාවය පින්වතුනේ. හිතුත් බොහොම හොඳට තියනවා, ඊර්ෂ්‍යාව කර්මකම අඩුයි. අපේ නම් ඊර්ෂ්‍යාවල් වැඩි සමහරට බෞද්ධ වුණා. නමුත් ඊර්ෂ්‍යාවෙම අඩු බොහොම හොඳ පිරිස් මෙහි ඉන්නවා. එදත් හිටියා සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේ තාපසතුමා ආලාර කාලාම ගාවට උද්දකරාම ගාවට ගිහින් ඉගෙන ගත්තේ ඔය ටික තමයි. උන්වහන්සේ සොයාගත්තු විශේෂිතම උදේ තමයි අර යම්ක් යම්සේ ඇති වෙනවාද ඒ ඇති වෙන ආකාරය නැති වෙන ආකාරය දැකීම. මේකට අපි කියන්නේ පින්වතුනි පටිච්ච සමුප්පාදය කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ සීල සමාධි කියන දෙක එහා ගියපු ප්‍රඥා කියන කොටස තමයි බුදුරජාණන් වහන්සේ විශේෂයෙන්ම
දේශනා කරපු දේ සීල සමාධි කියන කොටස තිබුණා ඒ තුලින් විශේෂයෙන්ම උන්වහන්සේ දේශනා කරපු කොටස තමයි මේ ප්‍රඥා කියන කොටස අනිච්ච දුක්ඛ අනාත්ම ත්‍රිලක්ෂණය දැකීම ඒකට තමයි පටිච්ච සමුප්පාදය දේශනා කරේ අවිජ්ජා පත්‍යා සංඛාරා සංඛාර පත්‍යා විඥානං විඥාන පත්‍යා නාම රූපං ආදි වශයෙන් දේශනා කරගෙන ගියේ මේ පටිච්ච සමුප්පාදය ඇති වෙන ආකාරය එකක් ඒ තුලින් නැති වී යන ආකාරය ඒක බුදුදහමට පමණක්ම විශේෂිතම වූ ධර්මය බුදු කෙනෙක්ට පමණයි ඒ ආකාරයට ඒ දේශනාවල් පවත්වන්න පුළුවන් ඉතින් දැන් අපි මේ කොටස් දෙකෙන් කරුණු ටිකක් අරගෙන සලකා බලන්ටයි මම අද ධර්ම දේශනාවේ බලාපොරොත්තු වෙන්නේ මුල් කොටස තමයි සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන සාසනං මේ හිත පිරිසිදු කර ගැනීම අද භාවනාවේදීත් අපි සම්සත් කතා කරා මේ සිත පිරිසිදු කර ගැනීම හුඟක් අමාරු වැඩක් අපිට මේ ශරීරය නම් නාල කියලා හොදලා සුද්ධ කරලා ඇඳුමක් නම් හොඳට හොදලා සුද්ධ පවිත්‍ර කරලා පිරිසිදු කර ගන්න පුළුවන්. ගෙයක් දොරක් නම් සෝදලා පවිත්‍ර කරන්න පුළුවන්. නමුත් මේ හිත පිරිසිදු කර ගන්න එක ඉතාම අමාරු දෙයක්. මේ පිරිසිදු කරගෙන තියෙන සිත මං උදේතුමා කව අල්පෙනෙත්තක් බිම වැටෙන ප්‍රමාණය ඇති ආයි සම්පූර්ණ කිලුටු වෙන්න විනාශ වෙන්න. එතකොට මේක පිරිසිදු කර ගන්න නම් අඳුර ගන්න ඕනේ හිතම. මේ අඳුර ගැනීමේදී මොනම ලස්සන සූත්‍රයක් හිත අපිරිසිදු වෙන කාරණා ඇතුළත් ලස්සන සූත්‍රය බෝමොන් සූත්‍රය මජ්ක්‍ධිම නිකායේ තියෙනවා හත්වෙනි සූත්‍රය වත්ථූපම සූත්‍රය. පින්නතුන් බණ අහලා ඇති මේ සූත්‍රය. මොකද අද බණ කියපු නැති සූත්‍රයක් හොයාගන්න එක හරි අමාරු. නැගේ ඕනම සූත්‍රයක නම කියනකොට මත උස්සනවා අපි දන්නවා අහලා තියෙනවා කියනවා. ඒ තරම් බලන ඉතින් ඒක නිසා මේ සූත්‍රයෙන් මේ පින්නතුන් බණ අහලා ඇති මොකද මම අපේ නායකහාරොත් එක්කත් මේ සූත්‍රය ගැන කතා කරා උන්වහන්සේත් උන්වහන්සේත් කාලයකට ඉති මේ සූත්‍රය පැහැදිලි කරයි කියලා නමුත් නැවත නැවත පැහැදිලි කළ යුතු ඉගෙන ගත යුතු මතක තියාගත යුතු සිහියේ තබා ගත යුතු සූත්‍රයක් තමයි වත්ථූපම සූත්‍රය මේක කියන්නේ වස්ත්‍රයකට බුදුහාමුදුරුවෝ මේ ධර්ම දේශනා කරද්දී හරි ලස්සන උපමා අරගෙන තියෙනවා පින්නතුන් කොහොම ලස්සන උපමාවලින් තමයි උන්වහන්සේ ධර්ම දේශනා කරලා තියෙන්නේ වත්ථූපම සූත්‍රය වස්ත්‍රය තමයි උපමාවට ගන්න උන්වහන්සේ කියනවා මේ සූත්‍රය ආරම්භයේදී හාමුදුරුවන්ට කියන්නේ මහණෙනි මේ මිනිස්සු ඇඳුම් අරගෙන පඳු පොවනවා පාට කරනවා මේ පාට කරන ඇඳුම කිලුටු වෙලා නම් ඒ ඇඳුමේ ඔය තෙල් ජාතිය අපවිත්‍ර කුණු ද්‍රව්‍ය හුඟක් ගෑවිලා තියෙනවා නම් ඒ ඇඳුම පඳු පොවන්න හැදුවට පාට කරන්න පාටවලට දැම්මට ඒ ඇඳුමට හරියට පාට වදින්නේ නැහැ ඇඳුම අපිරිසිදු නම් කොච්චර පාට හොඳ වුණත් පාට ඉතාමත්ම වටිනා බොහොම අනර්ගම ලෝකේ තියෙන පාට වෙන්න පුළුවන් නමුත් මේ වස්ත්‍රය කෙලුටු නම් ඒකේ කුණු දූවිලි ජරාව තියෙනවා නම් අර පඳු ගහන්න හැදුවට පාට පොවන්න හැදුවට පාට වදින්නේ නැහැ අන්න ඒ වගේම වස්ත්‍රය හොඳට හොදලා පිරිසිදු කරලා ලස්සනට තියෙනවා නම් ඒ වස්ත්‍රයට පඳු දැම්මහම පාට දැම්මහම ඉතාමත්ම හොඳට පාට වදිනවා. අන්න ඒ වගේ තමයි මහණෙනි මේ කොච්චර දැඟලුවත් කොච්චර මහන්සි වුණත් මොනතරම් බණ ඇව්වත් මොනතරම් පන්සල් ගියත් මොනතරම් පන්සල් හැදුවත් මොනතරම් වන්දනාවේ ගියත් මොනතරම් දාන දුන්නත් මොනතරම් සිල් සමාදන් වුණත් කොච්චර භාවනා මධ්‍යස්ථාන වලට ගියත් හිත අපිරිසිදු නම් අර පාට වදින්නේ නැහැ වගේ මේ හිතට ඒ ධර්මය වදින්නේ නැහැ. ඒ නිසා හිත පිරිසිදු කරගත්තාම මේ එක බණ පදයක් වුණත් බොහොම හොඳට ඒ හිතට වදිනවා. ඉතින් මේ මෙහෙම දේශනා කරන බුදුහාමුදුරු කියනවා මාන්නේ ඔබ දන්නවද මේ සිත අපිරිසිදු වෙන කාරණා 16ක් තියෙනවා. උන හිත අපිරිසිදු වෙන කරුණු 16ක් මේ සූත්‍රයේ විස්තර කරනවා බුදුහාමුදුරු. එක තමයි අභිජ්ජා එච්චර මහන්සි වෙන්න එපා මේ 16 පිළිවෙලට මතක තියාගන්න. මොකද මේක හැමතිස්සෙම එනවා. එන වෙලාවට අඳුරගත්තාම ඇති. ආයෙ ඔක ලිස්ට් එක මතක තියාගෙන මේසිකාව ගහගෙන කටපාඩම් කරගෙන එහෙම අවශ්‍ය කරන්නේ නැහැ. මේක එන වෙලාවට අඳුරගන්න පුළුවන් නම් තමන් ගාව තියෙන වෙලාවට
අඳුරගන්න පුළුවන් කර්ත්‍යය තියෙනවා නම් ඇති. ඒක නිසා දිගට මතක තියාගන්නට මහන්සි නොගත්තට මේ දැනගත්තාම ඒ ඇති වෙන වෙලාවට සිහියෙන් දැනගන්න පුළුවන් ආ දැන් මට මෙන්න මේකයි ඇති වෙලා තියෙන්නේ. අභිජ්ජා. අභිජ්ජා කියන්නේ විෂම ලෝභය. දැඩි ලෝභය. දැඩි ලෝභය මොන වගේද කියලා විස්තර කරනවා පින්වතුනි. එකම අච්චුවේ හදලා එකම තාච්චියේ බැදලා එකම තැටියට දාපු කැවුම් දෙකක් කැවුම් ගොඩකින් එකක් ගන්නකොට මේ පුජ්‍යලයට හිතෙනවලු මේකට වැඩිය මගේකට වැඩිය අරකනම් ලොකුයි කියලා. ඒ අපේ හිතේ ස්වභාව. අරයාගත් එක මගේකට වැඩිය ලොකුයි කැවුම් කියලා. එකම ඒ විදිහ තමයි හිතක් අපිට තියෙන්නේ. මේක ඇති වෙනවා හිත. අවිජ්ජා දැඩි ලෝභය තියෙනකොට ඔන්න හිතේ ස්වභාවය ඒකයි. ඉතින් ඒක සිත අපිරිසිදු කරන දෙයක්. ලෝභය මතුවලා එනකොට ඊළඟට ව්‍යාපාද තරහව තරහ යනවා කේන්ති යනවා. ඒකත් හිත හුඟක් අපිරිසිදු කරන දෙයක්. බොහෝම මහන්සියෙන් අපි හිත පිරිසිදු කරගන්න හදනවා නොඑක් විදිහේ දේවල් සිද්ධ කරලා. නමුත් මේ තරහවල් අපට ඇති වෙනවා. තරහවල් ඇති වෙන හේතු කීපයක් තියෙනවා. එකක් තමයි අපි කැමති දේ විදියට අනිත් අය හැසිරෙන්නේ නැති වෙනකොට අපිට කේන්ති යනවා. අපි හිතාගෙන ඉන්නේ මේ හැමෝම මම හිතන විදියට හිතන්න ඕන, කතාවිතු කරන්න ඕන. එහෙම නැති වුණාම අපේ තරහව ඇවිස්සලා යනවා. ඊළඟට අනුන් තමන් අකමැති කෙනෙකුට කවුරු හරි උදව්වක් උපකාරයක් කරනවා නම් හොඳ දෙයක් කරනවා නම් ඒත් තමන්ට කේන්ති ඇවිස්සලා එනවා. තමන්ගේ කෙනෙකුට කවුරු හරි කරන්නේ නැත්නම් ඒත් කේන්ති ඇවිස්සලා එනවා. මේ විදිහට නොඑක් විදිහේ අවස්ථාවලදී නොඑක් ආකාරයට මේ තරහා හැම මතුවෙනවා. ඉතින් මේක හොඳ දෙයක් නෙමෙයි. සමහර වෙලාවට සමාජයේ තියෙන දෙයක් තමයි මේ තරහා යන එක අපි හොඳ දෙයක් විදියට සමහරු කල්පනා කරනවා. ඒක නිසා සමහර ඔය නෝන්ලා හැමක කියනවා අපි ඇහිලා තියෙනවා අනේ අපේ මාත්‍යයට නම් කුස්ස ළඟින් මැස්ස යන්න බෑ හරියට කේන්ති යනවා. ඒ කියන්නේ ආඩම්බරයෙන් වගේ කියන්නේ. එයා හොඳ ඔයාට හුඟක් කේන්ති යන කෙනෙක් කියලා ඒක මේ දුර්වලතාවයක් විදියට නෙමෙයි. ඒක නිකන් මේ හොඳ දෙයක් විදියට කියලා තමයි අඟවන්න හදන්නේ. ඒක දුර්වලතාවය කේන්ති යන එක. මේ සිත අපිරිසිදු කරනවා. ඒ කේන්ති ගියාම තරහවහම නොඑක් විදිහ අපරාධ සිද්ධ කරනවා. වචන පාවිච්චි කරනවා බොහෝම සැර. ක්‍රියාවල් කරනවා බොහෝම සැර. කවදාවත් ආය හදාගන්න බැරි වෙන විදියට. ඉතින් මේක සිත අපිරිසිදු කරන දෙයක්. ඊගාවට කෝධෝ ක්‍රෝධය. දැන් තරහව වෙනයි ක්‍රෝධය වෙනයි. තරහව ඇවිල්ලා තරහව නැති වෙලා යනවා ටික වෙලාවකින්. නමුත් ක්‍රෝධය හිතේ පැසවමින් තියෙනවා. ඒක ඉදිරියට තබා ගන්නවා. ක්‍රෝධ කරනවා. ඊළඟට උපනාහ. උපනාහ කියන්නේ බද්ධ වෛරය. ඉවර වෙන්නේ නැහැ. තරහ ගිහිල්ලා ක්‍රෝධයටත් වැඩිය නැයි බද්ධ වෛරය පරාත්මෙන් ආත්මෙට ගෙනියනවා. පරම්පරාවෙන් පරම්පරාවට ගෙනියනවා. ඔය ලංකාවෙම තියෙනවා සමහර වතුවල රණ්ඩු පටන් ගත්තාම මේ පරම්පරාව ඉවර වෙලා ඊළඟ පරම්පරාවටත් යනවා. දැන් බුදුරජාණන් වහන්සේ දවස පවා තිබුණා මේ ඒ විදියට ආපු පරම්පරාවෙන් පරම්පරාවලට යන ක්‍රෝධ වෛර අර කතා තියෙනවා. මේ කාන්තාව අනිත් කාන්තාවගේ දරුවෙක් මරලා ඒ කාන්තාව බැලලියක් වෙලා එළු දෙනක් වෙලා කොටිය දෙනක් වෙලා එළු දෙනක් වෙලා උපදිනවා. කොටි දෙන එළු දෙන කනවා. ආයි බැලලියක් වෙලා හා මීයක් වෙලා උපදිනවා. මේ විදිහට ආත්මෙන් ආත්මයට ආත්ම 7 8 10 12 ගෙනිච්චෙන බද්ධ වෛරය තියෙනවා. මේ සිත්වල තමයි ඇති වෙන්නේ මිනිස්සෙගේ. ඊළඟට මක්ඛෝ ගුණමකු බව. කෙලෙහි ගුණ මතක නැති බව, ගුණමකු බව.
යමෙක් උදව්වක් කරලා හොඳට ඒ උදව්ව අරගෙන අන්තිමට ආනෝ අනේ ඉතින් අපිට මොනවද කළේ කියලා නේ දෙමව්පියන්ගෙනුත් අහනවානේ සමහරෙක් අම්මලා තාත්තලා මේ හුඟක් තමන්ගේ ජීවිතම කැප කරලා දරුවෝ හදලා ඊට පස්සේ ආනෝ අම්මලා අපිට මොනවද කළේ කියලා ඒ ಗುಣමකු බව ಗುಣවත්කම නැති බව මේ මේ හිත අපිරිසිදු කරන දේවල් ඊළඟට පලාසෝ කියන්නේ පින්නොතනේ මේ උසස් අයහා සම කරන්න හද ගන්නවා තමා උසස් සමාජේ උගත් සමාජේ බුද්ධිමත් සමාජේ අපි පඬිත කියලා පිරිසක් ඉන්නවා ගුණවත් කියලා පිරිසක් ඉන්නවා සිල්වත් කියලා පිරිසක් ඉන්නවා තමන් තුල ඒ ಗುಣධර්ම නැතුව තමන් ඒ අයහා සැසඳෙන්න බලනවා ඉතින් මගේ අපේ කියලා මොනවද අඩුව අපිත් ඒ වගේම තමයි කියලා අපි සංසන්දනය කරලා තමන්ගේ නැති තත්වයක් මවා ගන්න හදනවා අනිත් අය මේකත් මේ හිතේ ඇතිවෙන අකුසල ධර්මයක් හිත කිලුටු කරන කාරණයක් ඊළඟට ඉස්සෝ ඊර්ෂ්‍යාව ඊර්ෂ්‍යාව ඊර්ෂ්‍යා කරනවා තමන්ගේ නැති දේ අනුන්ට ලැබෙනකොට ඒ ඊර්ෂ්‍යාවල් ඇති වෙනවා මේ දිගින් දිගට කරුණු විස්තර කරන්නට නැති වුණාට පින්නතුන්ට තේරෙනවා මේ කියන කාරණා මොනවද කියලා මොකද තව කාරණා අපිට කතා කරන්න තියෙන නිසා ඊර්ෂ්‍යාව කියන එක හැමෝගෙම තියෙනවානේ ඉතින් හැමෝම දන්නවා හොඳට මොකද ඊර්ෂ්‍යාව කියන්නේ කියලා ඊගාවට මච්චරිය මසුරු බව බොම ලෝභයි දන්නවනේ අර ඉල්ලීස ජාතකේ කැවුම් කන්න ආස වෙලා කැවුම් හැදුවේ හත්වෙනි මහලේ ඉඳලා නේ ඒක ඉඳලා මුගලන් හාමුදුරුව ඇවිල්ලා ඔහුගේ මසුරු බව නැති කරගත්තා ඒ වෙලාවේ මම මේ ඉල්ලීස් ජාතකේ යමම දන්න නිසා ඒකේ අතීත කතාව පොඩ්ඩක් මතක් කරලා දෙන්න ඒ වෙලාවේ ඒ ඉල්ලීස සිටුතුමා උපදිලා හිටියේ ඒ සිටුකුලේක යාට එදා හිටුනේ රා බොන්න ඇවිදගෙන එනකොට දැක්ක මිනිස්සෙක් රා බොනවා. දෙතු ආසාවක් ඇති වුණා රා බොන්න. ඊට පස්සේ හැබැයි කියන්න කිව්වේ නෑ. මොකද රා බොන්න වියදම් කරන්න වෙන නිසා මේක හිතේ තියාගෙන හිටියා. භාර්යාව ඇහුවා මොකද කියලා. එතකොට කිව්වා මට මෙහෙම ආසාවක් ඇති වුණා. මේ නමුත් වියදම් කර වෙන නිසා මට ඒක කරන්න බෑ කියලා. කොහොම හරි භාර්යාවගේ බල කිරීමට මෙහෙම ඉඳලා ගියොත් ඔයා මැරෙයි. ඒක නිසා ඔන්න ඔය ටිකක් බොන්න කියලා. බොහොම සුළු ගානක් දීලා සේවකෙක් ලව්වා ඔය ගමේ හදන රා ටිකක් බාල වර්ගේ රා ටිකක් ගෙනල්ලා ඒකත් කැලේ තියාගෙන කුණු මාළුවෙකුත් අරන් ගිහිල්ලා කැලේ තියාගෙන බොනවා. දැන් මේ සිටුතුමාගේ තාත්තා සක්‍රදේවේන්ද්‍රය වෙලා ඉපදිලා ඉන්න මුගලන් හාමුදුරුවෝ පෙර ආත්මෙක. සක්‍රදේවේන්ද්‍රයා දැක්ක මේක මේ මගේ පුතා මේ මෙච්චර මසුරුකම් කරගෙන ජීවත් වෙන මෙච්චර ධනය තියෙද්දි කියලා මවාගෙන ආව පුතාගේ වෙස් මවාගෙන ඇවිල්ලා රජ්ජුරුවෝ ගාවට ගියා. රජතුමා ගාවට ගිහුවා අනේ රජතුමනි මමන්ට දැන් මේ වස්තුව සම්පත් ඔක්කොම එපා වෙලා තියෙන්නේ ඔබතුමා මේ ටික අරගන්න අරගෙන මේ මගේ භාණ්ඩාගාරය ඉස්කරන්න මට මේ මොකක්වත් උන්නේ නැහැ මං කැලේට යනවා කියලා මේ සක්‍රිය තමයි අර පුතාගේ වේසෙම වාගෙන ඇවිල්ලා කිව්වේ රජුරුව කෝ නෑ නෑ මට එපා වෝ ඔබ කැමති දෙයක් කරන්න කියලා එහෙනම් මං දන් දෙනවායි කිව්වා හා කමන්නේ දන් දෙන්නේ කිව්වා දැන් අර මිනිස්සයා හැබැයි අයිතිකාරයා කැලේට වෙලා රාබිබී ඉන්නවා සක්‍රිය ඇවිල්ලා මේ සේරම භාණ්ඩාගාරය අරලා දන් දෙනවා මිනිස්සු පුරෝගෙන යනවා යනකොට එක මිනිස්සේ කරත්තේ කහවණු මසුරම් පුරෝගෙන යන ගමන් අනේ අපේ ඉල්ලි සිටුතුමා දිනේවා දිනේවා කිය කී යනවා යනකොට යන්නේ මෙතනේ මේ මිනිස්සේ බලනවා මොකද මේ මං ගැන මෙහෙම කී කී යන්නේ කියලා එතකොට කියනවා මේ මම ඉල්ලි සිටුතුමා කොහෙද මේ මගේ කරත්තෙම බඩු පුරෝගෙන යන්නේ කිව්වම බැනලා ගහලා තල්ලු කරලා දාලා මේ පිස්සෙක් කියලා එලවනවා ඊට පස්සේ ගිහිල්ලා බලනකොට තමයි තේරෙන්නේ මේ වෙන කෙනෙක් ඇවිල්ලා තමයි මගේ වස්තුව දන් දෙන්නේ කියලා. එහෙම දීලා රජුරවන්ට ගිහිල්ලා කියනවා. ඉතින් රජුරු කියනවා දැන් ඔබම නැතන් 30කට ඇවිල්ලා කලින් ඇවිල්ලා මේ මට කිව්වේ මට ගන්න කියලා මං එපා කිව්වමනේ මේ ධනය දන් දෙන්නේ කියලා. ඉතින් මට කියලා වැඩක් නැහැ කියලා. ඊට පස්සේ හුඟක් මහන්සි වෙනවා මේක තේරගන්න. නමුත් සක්‍රදේවේන්ද්‍රයානේ හැම විදියකින්ම ඔප්පු කරලා පෙන්නනවා මේ සැබෑ ඉල්ලීසිටුමා සක්‍රයා කියලා. අන්තිමට කරන්න දෙයක් නැතුව හාට් ඇටැක් හැදෙනවා සීය නැතුව කවටෙනවා වැටුණාට පස්සේ
තමයි සක්‍රිය උඩට මත වෙලා කියන්නේ මේ මම සක්‍රිය ඇත්තටම මම ඉල්ලීස නෙමෙයි නුඹ මේ මගේ මම හම්බු කරපුවා මෙතන වැඩිපුර තියෙන්නේ මේවා මේ මසුරුකමින් මේ මේ විදිය කරන නිසා මේ පාඩමක් උගන්වන්නයි ආවේ කියලා ඊට පස්සේ තමයි නුවණ පාල වෙන එදාය සක්‍රිය වෙලා උප්පත්තිය ලැබුවේ මුගලන් හාමුදුරුව ඉතින් කෙසේ හෝ මසුරු බව පින්වතුනි අපි නොකා නොබී ඉතුරු කරනවා සමහර අය දෙන්නෙත් නැ කන්නේත් නැ එකතු කරනවා අන්තිමට මැරිලා යනවා කිසි කෙනෙකුට ප්‍රයෝජනයක් නැ ලංකාවේ ප්‍රසිද්ධම ස්ථානයක අවාසනාවකට විහාරස්ථානය වුඟාක් ලැබෙන තැනක නායකහරු අපවත් වෙච්ච වෙලාවේ මේ පොඩි හාල්ලට සලකලා තිබුණෙත් නැ අපවත් වෙලා ඉවර වෙලා ඇවිල්ලා බලනකොට ලක්ෂ 98ක් මුදල් තැන් තැන් වල හංගපුවා එකතු කර මොකර බෑග් වල අරේ මේ දාපුවා තිබුණ ඉතින් අර මේ අනිත් නායක හාරකව බලන්න කොච්චර මේ පොඩි හාඳුරු ගැන හිතර ඉතුරු කරලා ගිහිල්ලා තියනවාද කියලා මේ ඒ වගේ පින්නතුනේ නොකා නොබී සමහර ඉතුරු කරනවා බොහොම මසුරුයි නමුත් ඒවා අන්තිමට නැති වෙලා යනවා දැන් කොසල් රජුරවන්ට මොන තරම් ධනයක් හම්බුණාද ඒ වගේ ඉතුරු කරපු සිටුවරුන්ගේ දවස බුදුහාරෝගයට ඇවිල්ලා කියන උදේ ඉඳලා හරි මහන්සි මේ අදින්න පුබ්බකගේ මුළු භාණ්ඩාගාරෙම අද උදේ ඉඳලම රජමාලිගාවට ඇද්දයි කියලා. එකතු කරලා තියෙන්නේ දරුවොත් නැ මේ ධනය. ඉතින් මසුරු බව හම්බ කරන්න ඕනේ, දන් දෙන්න ඕනේ, කන්න බොන්න ඕනේ, එකතු කර මේ සමාජ සේවා කටයුතු වලට යොදවන්න ඕනේ පින්නොතින් දැඩි මසුරු බව කෙසේ හෝ අහිත කරා හිත පපිරිසිදු කරන දෙයක් ඊගාවට මායා මායා කියන්නේ දුර්ගුණ සංගවා ජීවත් වීම සැබෑ ස්වરૂපය හංගගෙන වෙනත් ස්වરૂපයකින් ජීවත් වෙනවා ඒකත් මේ සිත කිලුටු කරන දෙයක් කොච්චර මහන්සි වෙනවද නියම ස්වરૂපය සමහර වෙලාවට හංග ගන්න අපි පෙන්වන්නේ වෙන රූපයක් ඇතුළේ ඉන්න වෙන කෙනෙක් හැබැයි මේක හංග ගන්න හුඟාක් මහන්සි වෙනවා මේක හිත කිලුටු කරනවා ඊගාවට සාතේයන් කියන්නේ කපටි බව කපටි ඊගාවට තද බව තම්බෝ මොම තදයි නැවෙන්නේ නැහැ දැන් තම් කියලා කියනවනේ මේ මහපටැංගිල්ලටත් ඒ නැවෙන්නේ නැහැ ලේසි ඒ වගේ තම්බෝ කියලා පාලි වචනේ කියන්නේ මේ තද බව කවුරුවත් කියන දේවල් අහන්නේ නැහැ තමන්ගේ මතය තමයි හරි තමන් කියන දේ හරි කියලා ඒ මතේ ඉඳගෙන සිතීම නිසා සිත අපිරිසිදු වෙනවා ඊගාවට සාරම්භෝ සාරම්භෝ කියන්නේ පින්නතුනි එකකට වැඩියෙන් එකක් කිරීම මේ තමන් අනුන්ත වැඩිය මවල පෙන්වන්න යෑම කරන්න යෑම අරයා එකක් කරොත් එක වාහනයක් ගත්තොත් මම දෙකක් ගන්න ඕන ආවලා එකකයක් තියෙනවා නම් මම දෙකක් ගන්න ඕන අරගෙන කතා කරන්න ඕන මේ විදිහට එකකට වැඩියෙන් එකක් කරන්ට යෑම ඊගාවට මානෝ මානය ඊළඟට අතිමානය අතිමානෝ අතිමානය ඊගාවට මදෝ මදය යෞවන මදය තරුණ මදය ධන මදය බල මදය මේ විදිහට මිනිස්සු මත් වෙනවානේ ඒ මදය ඊගාවට ප්‍රමාදෝ ප්‍රමාද බව එතකොට ඔන කර්ණු 16ක් කියුවා ප්‍රමාද බව අලස බව මේ බුදුහාමුදුරුව මේ විස්තර කරලා තියෙනවා මේ සූත්‍රයේ මෙන්න මේ අර ක්‍රෙද්දක් අපිරිසිදු වගේ සිත මේ කාරණා නිසා අපිරිසිදු වෙච්ච කෙනාට මගේ මේ ධර්මය එම ලේසියෙන් පිහිටන්නේ නැහැ. එමනම් පින්වතුනි පෘථග්ජන ඔබ අපි හැම දෙනා ගාවම අඩු හෝ වැඩි වශයෙන් මේ කියපු කාරණා තියෙනවා. කාටවත් අත උස්සලා කියන්න පුළුවන් කමක් නැහැ. මගේ ගාව නම් මේවා නැහැ කියලා. මොකද ඒවා හැම වෙලාවෙම මේ තැන්පත් වෙලා තියෙන දේවලුත් නෙවෙයි. විටින් විට මේවා මතු වෙලා එනවා. දැන් ඊර්ෂ්‍යාව හැම පින්නතුනේ දැන් මෙහෙම ඉන්නකොට කාටවත් කවුරුවත් ඊර්ෂ්‍යා කරන්නේ නැහැ බොහොම හොඳට හැම දිනාම ඉන්නවා මම අර දවල් කිව්වෙදිත් මෛත්‍රී භාවනාව ගැන සඳහන් කරද්දිත් අර දිත්තා වායේ වාද්දිත්තා ඒත දූරේ වසන්තිය අවිදූරේ මේ දුර සිටින දුටු නොදුටු මේ ආයත මෛත්‍රී කරන් ලේසි හැබැයි අල්ලපු ගෙදරක කෙනාට මෛත්‍රී කරන්න අමාරු ඒ වගේ මේ ඒ ස්වરૂපයක් අපේ හිතේ තියෙන මේවා විටින් විට මතු වෙලා එනවා එහෙමනම් මේ මතුවලා එන දේවල් මේ දුර්ගුණ පින්නතුනි අපි අයින් කරගන්න ඕනේ හිත්වලින්
එහෙම අයින් කරගත්තේ නැත්නම් මේ ධර්මය පිහිටන්නේ නැහැ. මං හොඳම උදාහරණය කියන්නම් කොසල් මහ රජතුමාගේ චරිතය. පින්නතුන් ටිකක් කතාලා හිතලා බලන්න ඕනේ චරිතය. උදෙත්තාව බුදුහාමුදුරු හම්බ වෙන්න අමාරලාට හවසටත් එනවා බුදුහාමුදුරු හම්බ වෙන්න. නිතරම බුදුරජාණන් වහන්සේ හම්බ වෙන්න මන්දිරේ මේ ඕනම ප්‍රශ්නයක් වෙච්ච වෙලාවටත් එනවා බුදුහාමුදුරු හම්බ වෙන්න ඇවිල්ලා කතා කරන්න. මේ තථාගතයන් වහන්සේ බණ කියන ඒවා හොඳට අහගෙන ඉන්නවා. හැබැයි ඒක බණ පදයක් හිතට ගන්නෙ නැහැ. යමු වෙන්නේ නැහැ. ඇවිල්ලා කියනවා බුදුහාමුදුරුවනේ මගේ රාජ්‍යය තමයි මේ රටේ තියෙන ලොකුම භාණ්ඩාගාරය තියෙන විශාලම වස්තුව තියෙන මයිගාව. මගේ අන්තපුරේ තමයි බුදුහාමුදුරුවනේ මේ රටේ මෙන්න ලස්සනම කාන්තාව ටික ඉන්නේ. මගේ සේනාව තමයි බුදුහාමුදුරුවනේ මේ රටේ තියෙන බලවත්ම චතුරාංග සේනාව ඇස්තත් රතපාබල. මගේ බ්‍රාහ්මණ උපදේශ දෙන මගේ උපදේශක මණ්ඩලය තමයි බුදුහාමුදුරුවනේ පණ්ඩිතම බුද්ධිමත්ම උපදේශක මණ්ඩලය. ඉතින් මම මොකටද කාටද බය? ඉතින් බුදුහාමුදුරුවෝ ඉතින් බණ කියන බුදුහාමුදුරුවෝ මහරජතුමනි එහෙම හිතන්න එපා. හිතන්න ඔබ මේ ඔබේ සම්පත් ගැන ඔබේ මේ කාමයේ වස්තුව ගැන සේනාව ගැන හිත හිත ඉන්න වෙලාවට කවුරු හරි සේවකයෙක් ඇවිල්ලා කියනවා රජතුමනි මහා විනාශයක් මහා විශාල ගල් පර්වත හතරක් හතර පැත්තෙන් පෙරලීගෙන දැන් ඇවිනවා අපි පැත්තට තව ඩිංගකින් මේ ටික එකට වැඩිලා අපිව මැරලා විනාශ වෙලා යනවා. ඒක නිසා මේ එතකොට ඔබේ ඔය සේනාව යවලවත් ඔබේ ඔය සුන්දර භාර්යාව ටික යවලවත් ඔය වස්තුව දීලවත් ඔය පඬිතෙන්ගෙත් උපදෙස් අරගෙනවත් මේකෙන් බේරෙන්න බෑ. අන්න ඒ වගේ නිසා රජතුමනි මේ ජාති ජරා ව්‍යාධි මරණ කියන මහා පර්වත හතර අපිට පෙරල කියන පෙරලීගෙන එනවා අපි විනාශ වෙනවා. සාදු සාදු කියලා බණ අහලා එළියට බහලා යනවා. යනකොට දකින්න කාන්තාවක් සඳළු තලයක ඉඳලා සත්තු හතක ගොඩනැගිල්ලක උඩම තට්ටුවේ ඉඳලා පොඩ්ඩක් ඔළුව දාලා රජතුමා දිහා බලලා ආයි ඔළුව ඇතුළට ගන්නවා. ලස්සන කාන්තාවක් කෙලින්ම හිත යනවා. සේවකයෙක් යවනවා රාජපුරුෂයෙක් ගිහිල්ලා බලන්න මේ කාන්තාවට සාමි පුරුෂයෙක් ඉන්නවද නැද්ද කියලා. යවනවා සේවකය. යනකොට සාමි පුරුෂයෙක් ඉන්නවා. බැඳපු විවාහ වෙච්ච කාන්තාවක්. රජුරුවන්ට ගන්න පුළුවන් අයිතිකාරයෝ නැති ඒවා තමයි. වස්තුව ධනය වුණා. එතකොට කියනවා ඇවිල්ලා මේ සාමි පුරුෂයෙක් ඉන්නවා ඔහු සස්වාමිකයි. රජතුමා කල්පනා කරනවා මොකක් හරි උපක්‍රමයක් කරලා මේ කාන්තාවත් මගේ මේ අන්තඃපුරේටම ගෙන්න ගන්න ඕන කියලා මේ සේවකයාට පණිවිඩයක් යවනවා ආ පුරුෂයාට ඇවිල්ලා මගේ රජගෙදරට එන්න කියලා. රජගෙදරට එනවා. ඇවිල්ලා සේනාවට රජුරුවන්ගේ රජගෙදර සේවය කරන්න බඳව ගන්නවා. මේ පුරුෂයාට තේරෙනවා මේ කරන්න හදන්නේ මාව විනාශ කරලා මගේ භාර්යාව ලබා ගන්න තම මේ රජුරුවන්ගේ මහා දුෂ්ට උපක්‍රමයක් මේක කියලා. නමුත් රාජාන පැහැර හැරියොත් ඒත් මැරුම් කනවා. එතකොට රජුරුවන්ට පහසුයි. නමුත් බේරෙන්න විදියකුත් නැහැ. ඒක නිසා ඔහු අකමැත්තෙන් හෝ සේවයට බැඳෙනවා. බැඳලා ඔහු බැඳිලා ඔහු ඉතාමත්ම හොඳින් අප්‍රමාදීව සියලුම රාජකාරි ටික තමන්ගේ ඉෂ්ට කරනවා. හැම දෙයක්ම හොඳට කරනවා. වරද්දක් කොහෙන්වත් හොයාගන්න නැහැ. නමුත් රජුරෝ දිවාරය කල්පනා කරන්නේ කොහොමාරි වරද්දක් හොයාගෙන මේ පුජ්‍යලය ඝාතනය කරන්න බලන කොච්චර දුෂ්ට අදහසක්ද කියලා. ඉතින් මෙහෙම කල්පනා කරගෙන ඉඳලා දවසක් කියනවා යොදුන් 100ක් දුර ගඟකට ගිහිල්ලා මානෙල් මැලුයි රන් මැටි වතුරයි අරන් එන්න ඕනේ අද හවස් වෙනකොට. මේ මම හවස ස්ථානයට පූජාවට යන්න කලින් මේ ටික මට ඕනේ. එහෙම ගෙනාවේ නැත්තම් මරනවා. යොදුන් 100ක් දුර. දැන් මේ පුරුෂයා කල්පනා කරනවා දැන් නම් බේරුමක් නැහැ. මේ මාව මරන්නම තමයි මේ සූදානම. එහෙම කල්පනා කරලා කොහොමාරි දැන් රජානනේ නොගියත් මරනවා. මේ පුජ්‍යලයා ගෙදර ඉක්මනට ගිහිල්ලා යනකොට බත ඉදෙනවා. බතත් ඉදිලා නැහැ. බාගෙට ඉදිච්ච බතෙන් බට්ටිකකුත් බෙදාගෙන ගමන පිටත් වෙලා යනවා. ගිහිල්ලා හුඟාක් මහන්සි බඩගිනේ මොහොත තේරෙනවා දැන් මේ යන්න විදියක් නැහැ මින් එහාට. ගඟක් තියෙනවා. ඒ ගංගාවම වාඩි වෙනවා. වාඩි වෙනකොට තව දුගියෙක් එනවා එතෙන්ට. මේ බත් එක බෙදාගෙන දෙන්න එක කනවා. කනකොට මේ ගඟේ මාළුත් ඉන්නවා. මාළුන්ටත් ටිකක් අයින් කරනවා. එතකොට මේ බත් ටික කහලා සේවකයටත් බෙදා දීලා
අර දුගියටත් දීලා මාළුන්ටත් ටිකක් දානවා දාලා මම ප්‍රාර්ථනාවක් කරනවා අපේ රජතුමා මහ දුෂ්ට වැඩක් කරන්න හදන්නේ මට වෙන පිළිසරණක් නැ මේ ගඟට අධිපති යම් දෙවි කෙනෙක් ඉන්නවනම් මම මේ මට මගේ තිබිච්ච බත් ටික මේ දුගියටත් දුන්නා මේ මාළුන්ටත් දුන්නා ඒ තුලින් මම ලබා ගත්තා උපින මේ දෙවියෝ අනුමෝදන් වෙලා මට පිහිට වේවා මගේ ජීවිතය ආරක්ෂා කර දෙත්වා කියලා ඒ ගංගේ දෙවියන්ට බාරයක් වෙනවා ඒ ගංගේ දෙවියෙක් ඉන්නවා අධිපතිතුමා ඔහු මාළුවෙකුගේ වෙස් අරගෙන ඇවිල්ලා මේ පින් අනුමෝදන් වෙලා කල්පනා කරනවා මොහොත පිහිටක් වෙන්න ඕනේ කියලා. ඔය දෙයියෝ නැහැ කිව්වට බුදුහාරම් කාලේ දෙවිවරු එහෙම පිහිට වෙලා තියෙනවා. එතකොට මෙහෙම ඇවිල්ලා මේ දෙවියෝ මොහොත මානෙල් මළුයි රන්වන් මැටි මේ වැන්නේ වතුර ලබා දෙනවා. දැන් හැතැම්ම 100ක් යන්න තිබිච්ච එක දවල් වෙනකොට ලැබුණා. දැන් හවස් වෙනකොට එන්න පුළුවන්. රජතුමා කල්පනා කරනවා මේ මිනිහා මොනවා හරි උපක්‍රමයක් කළා මේක ගෙනාවොත් මොකද කරන්නේ අදත් මරා ගන්න බැරි වෙනවා ඒක නිසා ඔක්කොම දොරවල් ගේතු වහනවා නගරයට ඇතුළු වෙන මාලිගාවට ඇතුළු වෙන ප්‍රධාන දොරටු මාලිගාවේ මේ ගේතු සියල්ලම වහලා සේවකයින්ට අණ කරනවා මේ පුජ්‍යලේ ආවට ගේතු දොරවල් නම් අරින්න එපා නගරේ කියලා මොහොම වේස වෙලා අර දෙවියන්ගේ උපකාරයත් එක්ක මේ මල් ටික අරන් එනවා අරන් එනකොට මේව වහලා හවස් වෙලා නමුත් වහලා අරින්නේ නැහැ උත්සාහ කරනවා අර සේවකයින්ට කියලා මේක අරගන්න නමුත් අරින්නේ නැහැ ඊට පස්සේ මොහු මොකද කරන්නේ මොහු කෑ ගහලා කියනවා නගරවැසියන්නේ මේ බලන්ද මේ රජතුමාගේ දුෂ්ටකම මමට මෙහෙම දෙයක් කළා මම මේවත් හොයාගෙන ආවා නමුත් මේ දේවල් දැන් මට බාර දෙන්න දොරවල් අරින්නේ නැහැ මේ රජතුමාගේ එකම උපක්‍රමයයි තියෙන්නේ මාව හෙට උදේ මරන්න මට බේරුමක් නැහැ හෙට උදේ මම මාව මරණයට පත් වෙනවා කියලා මෝ කෑ ගහලා දොරටුව ගාව ඉඳන් කියලා ඔහු යනවා යන්නේ කොහාටද පන්සලට පන්සලට ගිහිල්ලා ඔහු පන්සලේ පැත්තක බුදිය ගන්නවා රජුරෝ දැන් රාග ගින්නෙන් දැවෙනවා රජුරුවන්ට ඕනේ දැන් හෙට උදේම කොහොම හරි මේ මිනිහාව මරලා අර කාන්තාව මේ අන්තපුරයට ගේන්න. මේ ගැන හිතමින් රජතුමා මුළු රෑම නිදාගන්නේ නැහැ. මේක කල්පනා කර කර ඉන්නවා මේ වැඩපිළිවෙල. ඉඳලා හැබැයි රෑ එළි වෙන ජාමේ රජතුමාට හීනයක් පේනවා. මේ හීනෙන් විශාල ශබ්දයක් ඇහෙනවා දුස නසෝ කියලා. පිටතුනාල ඇතිනේ ගාතාව බාලවග්ගේ තියෙන ගාතාවක් ධම්මපදේ දුස නසෝ කියලා අපායකින් ඇහෙන සද්දයක් ඇහෙනවා බොහොම බය වෙනවා බය වෙලා උදේ පාන්දර අර බුද්ධිමත් පුරෝහිත බ්‍රාහ්මණය ගෙන්නගෙන අහනවා මොකද මේ මම ඊරෑ මේ වගේ සද්දයක් ඇහුණා කියලා එතකොට ඒ අය කියනවා රජතුමනි මහා විනාශයක් ඔබතුමාට ඉතාමත්ම අපල කාලයක් දැන් මහා විනාශයක් වෙන්න යන්නේ ඔබතුමාටත් රටටත් මොකද්ද මේකෙන් බේරෙන්න කරන්න ඕනේ වහාම යාගයක් කරන්න ඕනේ එළුව 100යි අස්වැය 100යි කුකුල්ල 100යි දරුව 100යි දැරිය 100යි මේ විදිහට මහා බිලි පූජාවක් කරලා ඔබත් රාජ්‍යයත් බේර ගන්න නම් මේ දේ සිද්ධ කරන්න ඕනේ කියලා රජුරෝ පිළිගන්නවා සියල්ල සූදානම් කරනවා හැබැයි හොඳ බුද්ධිමත් කාන්තාවක් හිටියා එක රජුරුවන්ගේ බිසව මල්ලිකා බිසව වෙන තුන අහලා ඇති බොහොම ශ්‍රද්ධාවන්ත ගුණහාපත් මල්ලිකා බිසව කියනවා රජතුමනි මොකද්ද මේ කරන්න හදන විනාශය එකෙක් නසලා විශාල පිරිසක් නසලා මේ ජීවිතයකට අපලයි කියලා මොකද්ද මේ කරන්න හදන්නේ ඔබතුමා හැමතිස්සෙම බුදුහාමුදුරුගාවට යනවා කරුණු කාරණා දැනගන්න ඇයි මේ වෙලාවේ බුදුහාමුදුරුගාවට යන්නේ නැත්තේ කියලා බලෙන්න වගේ බුදුහාමුදුරුගාවට එක්කයි යන රජුරන්ට ලැජ්ජයි දෙල්ලා බුදුහාන්ට කියනවා බුදුහාඳුනේ මම මෙන්න මෙහෙම දෙයක් දැක්කා මේක මට අපලයක් ඉතින් මේ යාගයක් දැහැති කරලා තියෙනවා මල්ලිකා බිසව කිව්වා ඔබතුමාගේ වහන්සේගේ උපදෙස් මේ සඳහා ගන්න කියලා එතකොට බුදුහාඳුර කියනවා රජතුමනි මේ එහෙම අපලයක් වෙන දෙයක් නෙවෙයි ඔබතුමාට එහෙම අපලයක් නැහැ මේකෙන් මේ අපායේ පැසෙන අපායේ දුක් විඳින නිර සත්වයෝ හතර දෙනෙක්ගේ මුවෙන් නැගෙන අඳෝනාවයි මේ නැගෙන්නේ. ඒ අය අවුරුදු 30,000කට පස්සේ මේ ලෝභක කුඹේ මේ ලෝධිය
बांधुने यात्रा तक गिहिला उड़ते अविला ये उड़ता आप दिंगते तमां करपु आकुसालु कियान नहादनवा नमुत ते पालवेनी वाचने वितराय कियान न पुलवां आकुर वितराय कियान न पुलवां आय यात्रे आनवा आय अवरुद्ध इस दाग के पास तमाय में गुड़ते इन्ने में वागे हाथर देने ओबतुमा वागे में आकुसाल करपु आया निरे पैसे नवा ए आया ओब ही ने दुटवे गेला राजुरो बोम बाय वेना बाय वेला गिहिला अरे रात्रि हुंगा दिगु रात्रि बुधवाने मत निंदा बेरुना ये रात्रि मे कल्पना कर कर इंदला मे पूज्यले नासने का मे कांताव गिन्न करने का मे कल्पना कर कर इंदला मत ये निंदा गन्न बेरुना कियला ईलंगते अरे पूज्यले आगे निन्नो मे कथा वात काउदर मनुष्य मालगेनाल महानाट मे हतैक मे अकुनाट किलोमीटर अकुनाट एक हुंगाक दूर विधि पेन्ने केला दी बुध जान दी गो बाला संसारो सद्दम्मं अवि जानतो सद्धर्मे नदन बाल्याट संसारे आने वागे बहुम दिग गमनाकोट मे राजतुमा मे बुधुहाम हम उदय हवा बनाहा बुधुरजानसे बनाहाप अर राजतुमा गे सित मुन वगे अपरिशितुदेला ते विपाक विनो नहलाति कुसल राज्यु महाबल संपन्न राज्यु बुधुहाम वगे और असुवाक् जीवात्न බුදුරජාණන් වහන්සේට නෑදෑකම් කියන්න සාක්‍ය කුලයෙන් කසාදත් බැඳගත්තා. ඊගාවට බුදුහාඳුරහා සසඳෙන්න ගැලපෙන්න හුඟාක් දේවල් සිද්ධ කරා. නමුත් අන්තිමට අම්බලමක මැරුණා. හැබැයි කොහේ ගියාද කියලා පොතේ සඳහන් වෙන්නේ නැහැ. ඒකාන්තයෙන්ම සුගතියකට පත්ුනේ නැහැ. මේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ උදේහවහා දකමින් උන්වහන්සේගේ මනාමින් අර තමන්ගේ සිත පිරිසුදු කරගන්න රජුරුව අපහාස වුණා. ඉතින් රජවරු හොම තැනම හොම තමයි පින්නතුනේ. කොච්චර බණ ඇහුවත් රජවරු ලේසියෙන් හැදෙන්නේ නැහැ. නැත්තම් බණහන හැටියට රජවරු කොහොම හැදිලා තියෙන්නේ බණ නේද? හැම පොයටම බණහන හැමදාම බණහන. නමුත් රජවරු හැම ලේසියෙන් හැදෙන්නේ නැහැ. රජ බුදුහාමුදුරන්ගේ කාලේ හිටපු රජවරුන්ගේම අරගෙන බැලුවාම ඒ රජවරුන්ගේ හැම සුගතියට ගියපු රජවරු හිටියනේ අජාසත් කුමාරයා මා පීතෘඝාතනය සිද්ධ කරා. බිම්බිසාර රජුරෝනම් මේ කුසල් දාම් රැස් කරගත්තා. වේලුවට ආරාමයේ මාදල පූජා කළා. පන්සල් අඳල පූජා කරා. හුඟක් ලොකු දෙපින්කම් කරලා තියෙනවා. නමුත් तमंगे सित पिरिसिदु करगाते ने हे राजवर मुकदे बालय मादय मे हित अपिरिसिदु वेन मे कारुनु हे राजवरु गाव हुंगाक तिबुना दे मे सित अपिरिसिदु करगात्तु ने सित पिरिसिदु करगाते ने तिनिसा बुदुरजानन वहांसेगें पवा धर्मश्रवणे कराट धर्मे अवबोध कर गनीमट हकियावक तिबुने ने ඔන්න පින්වතුනි මම ওই කර්ම මතක් කරේ අර මුල් ගාතාවට සම්බන්ධව සිත පිරිසිදු කර ගැනීමට අර 16ක් සඳහන් කළා මේ 16 ලිස්ට් එකක් වශයෙන් මතක තියාගත්තේ නැතුවට චක්‍රය වගේ පාඩම් කරගත්තේ නැතුවට හිතට ඇති වෙනකොට කල්පනා කරන්ද මේ හිත අපිරිසිදු වෙන අකුසල ධර්මයක් තමයි මගේ හිතට ඇවිල්ලා තියෙන්නේ මේක හොඳ නෑ මේක අයින් කරගන්න ඕනේ හිත පිරිසිදු කරගන්න ඕනේ කියලා උත්සාහයෙන් සිහියෙන් කටයුතු කරන්න කවදාවත් දුර්ගුණයක් සාධාරණීකරණය කරන්න හදන්න එපා හොඳයි කියලා හිතන්න එපා අපි වෙලෙට වෙලා තියෙන්නේ ඒක අපි හොඳයි කියලා හිතනවා ඉට්ස් ඕකේ කියලා කල්පනා කරනවා එහෙම හිතන්න එපා මේක නරකමයි කියලා දැනගෙන අගුණම දැනගෙන ඒක අයින් කරන්න ඊළඟට දෙවනි ගාථාවෙන් බුදුරජා බුද්ධ ධර්මයේ දාර්ශනික පැත්ත उपतिस्स तरुणया अवबोध करगाते अश्वजी महाराथन्वांसे किव्वे दार्शनिक पेत्ता ये दम्मा हेतु पबवा
ये संहेतु तथागतो आह ते सच्चो निरोधो एवं वादी महासमनु महा बुद्धजान वास देशना करान मिन्न में धर्मयै कियला मेकटत् होंद कथावक् तियेनवा पिन्नतुनि बुदुहामुदुरो मे पिन तियेन मिनिस्सु होयागेन गिया बोहोम ऐत हिटियत् होयागेन गिया बोहो दिना बुदुहामुदुरो होयागेन आवा नमुत बुदुहामुदुरो मे पिन तियेन मिनिस्सु समहार वेट ए पिन वैहिला तियेन्ने मोनोहारी अकुसल धर्मयक् निसा मेक अयिन् करला मे पिन मतु करन्न पुलुवन् कियला दैक्काम होयागेन गिया एहेम होयागेन गियपु केनेक् तमयि उदक ब्राह्मणया उदक कियला ब्राह्मणे किटे इतामत्म होंद विशाल सेवय पिरिसक् सेवकयिन् एक्क केत्वत्वल पेशकर्मान्ते गवस पालने आदि करमिन् होंद संपत् तिबिच्च होंद बामुनु केनेक् उदक ब्राह्मणया बुदुरजानन् वहन्से कल्पना करनवा मे उदक ब्राह्मणया මුණගැහෙන්න යන්න ඕනේ කියලා උන්වහන්සේ ටිකක් ඈත හිටියේ උන්වහන්සේ ඉර්ධියෙන් දවල් දාන වේලාවට ඉර්ධියෙන් ගිහිල්ලා ගෙව නිවස අසල බැහැලා ඉර්ධිය පොළවට බැහැලා නිවසට යනවා පාත්‍රයත් අරගෙන උදක බ්‍රාහ්මණය දැක්ක බුදුහාමුදුර වඩිනවා ඉස්සරහට ගියා පාත්‍රය ගත්තා කිසි කතාවක් බහක් නැහැ ඇවිල්ලා බුදුහාමුදුරන්ට ආසනයක් පෙන්නවා එළියේ ස්තූපේ වාඩි වෙන්න බුදුහාමුදුර වැඩ හිටියා ඇතුළට ගියා පාත්‍රය පිරෙන්න ඉතාමත්ම ප්‍රණීත භෝජන පුරෝල ගෙනල්ලා බුදුහාන්ට පූජ කරා කිසි කතාවක් නැහැ ආය ඇතුළට ගියා බුදුහාර කල්පනා කරනවා මේ බ්‍රාහ්මණයත් එක්ක කතා කරන්නයි මන් ටිකක් ආවේ නමුත් ඒකට අවස්ථාවක් නැහැ අද බුදුහාමුදුරුවෝ පින්ඩපාතේ අරගෙන නැවතත් විහාරයට වඩිනවා දෙවනි දවසෙත් මේ විදිහටම බුදුරජාණන් වහන්සේ කල්පනා කරනවා අදත් යන්න ඕනේ උදක ගෙදරට එදත් යනවා ගිහිල්ලා අර විදිහටම ගෙදර වත්තට ඇතුල් වෙනවා උදක බ්‍රාහ්මණය දකින්නවා බුදුහාමුදුර එනවා ඉදිරියට යනවා පාත්‍රය ගන්නවා අරගෙන ස්තූපය ආසනයක පෙන්නවා වැඩ ඉන්න කියලා ගෙට ගිහිල්ලා දාන බෙදලා ගෙනල්ලා පූජ කරනවා පූජ කරලා ඇතුළට යනවා කිසි කතාවක් බහක් නැහැ දෙවනි දවසෙත් බුදුහාන්ට උදකත් එක්ක වචනයක්වත් කතා කරන්න හම්බුන්නේ නැහැ තුන්වෙනි දවසෙත් බුදුහාරු කතා කරනවා අදත් යන්න ඕනේ උදකගේ ගෙදරටම කියලා බුදුහාරු එහෙම වැඩපු අවස්ථා හරි අඩුයි පින්නතුනේ නමුත් එදත් බුදුහාමුදුර අර විදියටම උදක බ්‍රාහ්මණයා ගෙදරට යනවා සිද්ධි ඒ විදියටමයි සිද්ධ වෙන්නේ ඉදිරියට එනවා පාත්‍රය අරගන්නවා බුදුහාමුදුරන්ට වාඩි වෙන්න කියලා පෙන්නනවා ඇතුළට ගිහිල්ලා බෙදාගෙන එන ගමන් ඇවිල්ලා අතට දෙන ගමන් පිළිගන්නන ගමන් කියනවා ඔබ වහන්සේ බොහොම කෑදර පාටයි මගේ අපේ ගෙදර කෑම හොඳට හිතට අල්ලලා ගිහිල්ලා වාගේ ඒකයි මේ හැමතෑම එන්නේ දැන් මේ තුන්වෙනි දවස මේ තුන්වෙනි දවස අදත් ආවේ ඒක නිසා තමයි කියලා මේක ටිකක් කරදරයක් වගේ දැන් මේ ගෙවල් වල හොඳට දාන දෙනවා පිරිකස දෙනවා නේද අපිත් ඉතින් නිතර නිතර යන්න එන්න ගත්තොත් එහෙම දොරවල් වහලා කොහේ හරි යනවා යාත් කොච්චර ශ්‍රද්ධාව තිබුණත් කරන්න බෑනේ හැමදාම ඉතින් ඒ වගේ මේ උදක බ්‍රාහ්මණය හැබැයි එහෙම නෙවෙයි කිව්වා මේ ශ්‍රමණ බවත් ගෞතමයන් බොහොම කෑදර පාටයි අපේ ගෙදර කෑම හොඳට රාවැටිලා වගේ ඒක නිසා තමයි මේ නැවත නැවත පුනප්පුනම් මම එව ගේහං ආගස්සති නැවත නැවත මගේ ගෙදරටම එන්නේ ඒකයි කියලා. ඔන්න බුදුහාඳුර පොට පෑදුනා කතා කරා. බුදුහාඳුර දේශ කියනවා පුනප්පුනම් තේව වපන්ති බීජං පුනප්පුනම් වස්සති දේව රාජා පුනප්පුනම් කෙත්තං කස්සති කස්සකා පුනප්පුනම් අන්නමු පෙන්ති රට්ටං පුනප්පුනම් යාචකා යාචයන්ති පුනප්පුනම් දානපති දදන්ති පුනප්පුනම් දානපති දදිත්වා පුනප්පුනම් සග්ගමු පේති තානං පුනප්පුනම් ජායති මීයති ච පුනප්පුනම් සීවති කාරන්ති මග්ගං ච ලද්දා අපුනබ්බවායන පුනප්පුන ජායති බූරි පඤ්ඤෝ මේ විදිහට විස්තර කරනවා මහරජතුමනි මේ බ්‍රාහ්මණතුමනි මම විතරක් නෙමෙයි මේ අපි හැම කෙනාම පුනප්පුන නැවත නැවත එකම දේ තමයි කරන්නේ නැවත නැවත ගෝවියෝ බීජ වපුරනවා නැවත නැවත වැස්ස වහිනවා නැවත නැවත අස්වැන්න නෙලනවා නැවත නැවත ඒ අස්වැන්න මාකට් වලට ගෙනියනවා රටේ තැන් තැන් වලට ගෙනියනවා
පුන පුනං යාචකා යාචකන්ති හිඟන්නෝ නැවත නැවත හිඟමන් ඉල්ලනවා දානපතියෝ නැවත නැවත දන් දෙනවා දානපතියෝ නැවත නැවත දන් දීලා දානපතියෝ නැවත නැවත දිව්‍ය ලෝකවල උප්පත්තිය ලබනවා පුන පුනං ජායති මේති නැවත නැවත උපදිනවා නැවත නැවත මැරෙනවා නැවත නැවත ඉපදිනා මැරුණාම නැවත නැවත මේ මිනිය ගෙනහිල්ලා කනත්තට නැවත නැවත දානවා उदेट नोदन පහවදා උදේට නැගිටිනවා ළමයි ඉස්කෝලේ යවනවා වැඩට යනවා මේ හැම තැනෙකම ජීවිතේ එකම රටාවකට එකම විදියකට නැවත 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 සිද්ධ වෙනවා හැබැයි සමහර වෙලාවට පින්කම් කරන්න ගියාම නැවත නැවත කරන්න ටිකක් අදිමදි කරනවා ආතින් ඕක ගිය මාසෙත් දාන දුන්නා ගිය මාසෙත් පන්සල් ගියා ආයි අදත් යන්න ඕනේ නේද නැවත නැවත ඒ වට ටිකක් අදිමදි වීම සිදෙනවා නැත්තම් හැමදෙනාම නැවත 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 එකම දේ සිද්ධ කරනවා කියලා බුදුහාමුදුරුව දේශනා කරනවා පුන පුන නැවත නැවත ජායති මියති ච මේක අන්තිම ගාථාව තමයි වැදගත්ම නැවත නැවත ඉපදෙනවා මැරෙනවා ඔබතුමත් එහෙමයි මේ අනිත් සියලුම දෙනා එහෙමයි නැවත නැවත උපදිනවා නැවත නැවත මැරෙනවා මේ ඔබතුමා ඔය කරන රටාව නැවත නැවත කරගෙන යනවා ඒගාවට නැවත නැවත මරුණාම නැවත නැවත සීවතිකාහරන්ති මේ මිනිය ගෙනිහිල්ලා පුච්චලා දානවා නැත්තම් අලු කරලා දානවා මේ සංසාරේ මේ විදිහට ගමන් කරනවා හැබැයි බුද්ධිමත් කෙනා මේ නැවත නැවත සිද්ධ වෙන දේ නතර කරගන්නවා කියලා මේ දේශනාව සිද්ධ කරනවා බ්‍රාහ්මණතුමාට තේරෙනවා මොකද්ද මේ කියන්නේ කියලා එහෙනම් පින්නතුනි මේ අපි නැවත නැවත සංසාරේ මේ විදිහට ඉපදි ඉපදි මේ විදිහට යන යන ගමන නතර කරගන්න ක්‍රමය තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ ඔය පටිච්ච සමුප්පාද ධර්මයේ පටිච්ච සමුප්පාද විස්තර කරන්න වෙලාවක් නැමේ නමුත් ඒකේ මේ සංකාර කියන වචනේ ටිකක් විස්තර කරලා ධර්ම දේශනාව අවසන් කරන්නම් අවිද්‍යාව නිසා පින්නතුනේ මේ සංකාර සකස් වෙනවා සංකාර කියන්නේ සංස්කරණය කරනවා දැන් මෙතෙන්දි විස්තර වෙනවා කාය සංකාර වචී සංකාර චිත්ත සංකාර මනෝ සංකාර නෙවෙයි හොඳද කාය සංකාර කියලා විස්තර වෙන්නේ ආස්වාස ප්‍රස්වාස දෙක මේ තමයි කය සකස් කරන්න නැවත නැවත අපේ කය සකස් කරන්නේ මේ ආස්වාස ප්‍රස්වාස උස්ම ගැනීම පිටකිරීම ඒක තමයි මේ කය සකස් කරන්නේ කාය සංකාර කියලා හඳුන්වන්නේ ඒක එතකොට දැන් බලන්න මේ උස්ම ඉහළ පහළ වැඩනකන් තමයි මේ ශරීරය තියෙන්නේ උස්ම නැති වෙච්ච ගමන් මේ ඔක්කොම දර දඬු වෙලා නැති වෙලා මේ හසුරවන්න බැරි තත්වයකට පත් වෙනවා දැන් ආහාර පාන අපි ගත්තත් ඒ සියල්ල ශරීරය තුරා ගමන් කරවල මේ ලය ධාතුව ගෙනහිල්ලා මේ ශරීරය සකස් කරන එක තමයි ආස්වාස ප්‍රස්වාස ඊළඟට වචී සංකාර වශයෙන් විස්තර වෙනවා විතක්ක විචාර විතක්ක විචාර කියන්නේ අපි වචනයක් කියන්න කලින් යමක් හිතනවා එකපාරට අපි මේ කවුරුවත් එකපාරටම කියවෙන දෙයක් නෙවෙයි අපි අනේ පිට වුණා කිව්වට එහෙම පිටක වෙන දේවල් නෙවෙයි මේ හිතනවා ඒ හිතීම කොච්චර වේගවත්ද කියනවනම් පින්නතුන් සමහර වෙලාවට අර තියෙනවා සමහරු බණ කියනකොට දේශන කරනකොට ආ කියලා පොඩ්ඩක් මගදී නතර වෙන ගතියක් ඒ සුළු මොහොතේ තමයි ඊළඟට කියන්නේ මොකද්ද කියන එක එන්නේ හිතට එහෙම නැත්නම් කියනවා ඇත්ත වශයෙන්ම කියනකොට අර වචනයක් නැති වෙලාවට තමයි ඒක ගන්න ඊළඟට කියන එක tag ගාලා ඔළුවට එන්නේ වෙලා ඒ විතක්ක વિચાર ඒ වගේ වැඩ කරනවා අපි વિચારන ප්‍රකාශ කරනවා හිතන හැම දෙයක්ම කොච්චර අපි කිව්වත් මේ මම මේ පිට වෙන හැම වචනයක්ම හිතමින් තමයි පිට කරන්නේ. එතකොට විතක්ක විචාර වචී සංකාර කියලා හඳුන්වන්නේ මේ දෙකයි. ඊළඟට චිත්ත සංකාර හැටියට වේදනා සංඥා දැනීමත් අඳිනා ගැනීමත් දෙක විස්තර කරනවා. මෙන්න මේ විදිහට ඕ දීර්ඝව බණ අහන ඇති පටිච්චසමුප්පාදේ මම ඒක නිසා දීර්ඝව කියන වෙලාවකුත් නැහැ අපිට මේ විදිහට පින්නතුනේ
මේ ධර්මතාවය අවිජ්ජා පත්‍ය සංඛාරා ඒ සංඛාර නිසා විඥාන පහළ වෙන හැටි මේ විදිහට මේ සංසාර චක්‍රය ගමන් කරන හැටිත් බුදුරජාන් වහන්සේ මේ පටිච්චසමුප්පාද ධර්මයෙන් දේශනා කරන්නේ ඒක තමයි බුදුදහමට විශේෂිත වූ දේ බුදුරජාණන් වහන්සේ පමනක් වදාලා දේ තමයි ඒ මේ පටිච්චසමුප්පාද ධර්මයේ එන්නේ ධර්මය අවබෝධ කරගන්න පුජ්‍යලයා මේ සංසාර ගමන නතර කරගන්නවා අර පුනක් පුනක් නැවත නැවත වෙන දේවල් නතර කරගන්නවා කියලා බුදුහාමර දේශනා කරේ. එතකොට මේක තේරුම් යනවා පින්වතුනි හිත පිරිසිදුනා. පිරිසිදු සිතට තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම පේන්නේ. ඒක පිරිසිදු නැති සිතකට ඒ අනිත්‍ය දුක්ඛ අනාත්ම ත්‍රිලක්ෂණය වැටහෙන්නේ නැහැ. පටිච්චසමුප්පාදය තේරෙන අපිට අවබෝධය තියෙනවා. දැන් අපිට කිව්වොත් එහෙම මේකෙන් එසේ එකක් ලියන්න මේ ටියුට් එකක් ලියන්න කියලා බොහොම ලස්සනට ඊතල දාලා චක්‍ර දාලා ලඝු දාලා මේමයි නැගීම මේමයි බැසීම මේමයි ඇතිවීම කියලා විස්තර කරලා බොහොම ලස්සනට ලකුණු 190ක් ගන්න 100ක් ගන්න පුළුවන් ලියන්න කට්ටිය ඉන්නවා. නමුත් අවබෝධය කොච්චරද තියලා කියලා ලැබෙන්නේ හිත පිරිසිදු වෙච්ච තරමට. ඒක නිසා පින්නතුනි මේ ධර්මය ආචාර සම්පන්න භාවය ඇති වෙන්න ඕනේ. අර මුලින් දේශනා කරපු විදියට එතික්ස් පැත්ත තියෙන්න ඕනේ. නරකෙන් ඈත් වෙලා හොඳ දේවල් කරගෙන සිත පිරිසිදු කරගන්න ඕනේ. ඒ සිදු පිරිසිදු වූ සිතට අනිච්ච දුක්ඛ අනාත්ම දැකීම බොහොම පහසුයි. ඒක ඇති වෙනවා. ඒ තමයි බුදුරජාන් වහන්සේ විශේෂයෙන්ම දේශනා කරපු ධර්මය. ඉතින් ඒ ධර්මය දුටු කෙනා ධර්මය දැක්ක වෙනවා. යෝ පටිච්ච සමුප්පාදම් පස්සති සෝ ධම්මම් පස්සති කියලා බුදුරජාන් වහන්සේ දේශනා කරේ. යමුක් නිසේ ආකාරයෙන් මෙන්න මේ ඇති වෙන නැති වෙන ආකාරයෙන් මේ පටිච්ච සමුප්පාද ධර්මය දකිනවා නම් ඔහු ධර්මය දකිනවා කියලා. ඉතින් ඒ සඳහා ශක්තිය ධෛර්යය පින්වත් හැම දිනාටම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ධර්ම දේශනාවේ දායකත්වයේ දරපු පින්නතුන් බලාපොරොත්තු වෙන කරුණු කාරණා කීපයක් තියෙනවා. ලකී මහත්මයා, ගාමිණී මහත්මයා, කාන්ති මහත්මිය, ඒ වගේම නුවණි දිය ඇතුළු මේ පවුලේ පින්නතුන් පවුලේ දියුණුව අභිවෘද්ධිය ප්‍රාර්ථනා කිරීමත් නැසීගේ ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කිරීමටත් මේ පින්කම පිළිමට බලාපොරොත්තු වෙනවා. මං කල්නොත් මතක් කරා ලකී මහත්මයා ඇතුළු මේ පවුලේ පින්වත් පිරිස විහාරස්ථානයේට හාමුදුරන් වහන්සේලාට ඉතාමත්ම හිතවත් පිරිසක් කියලා පින්වතුනි දායකයත් අන්නුනාම හාමුදුරවරුන්ට වික්ෂුන් වහන්සේලාට පන්සලට තමන්ගේ දරුවන්ට වගේ සහෝදරින්ට වගේ සැලකීමක් කරන්න දකින්න බලන්න අවශ්‍ය කරනවා. බුදුරජාන් වහන්සේ ගිහියන්ගෙන් වික්ෂුන් වහන්සේලාට වෙන්න ඕන යුතුකම් වලින් මුලින්ම ඇඳුන්ුවේ මෛත්‍රියෙන් හිතන්න, මෛත්‍රියෙන් කතා කරන්න, මෛත්‍රියෙන් ක්‍රියා කරන්න කියලා. මේකට ලොකු හේතුවක් තියෙනවා පින්නතුනි. දැන් මේ පින්නවත් පිරිස අපිට බොහොම මේ තුන් මාසයක් ගත වුණා. බොහොම මෛත්‍රියෙන්, බොහොම හිතවත්ව මේ හැම කෙනෙක්ම වගේ කටයුතු කළා. ඉතින් මේ කටයුතු කරන නිසා අපිට ලොකු බැඳීමක් ඇති වෙනවා. දැන් මේ පුංචි හාමුදුරුවෝ අපි නම් දැන් ඉතින් ලෝකෙ පුරා ඇවිදලා මේ අත්දැකීම් ලබලා තියෙන්නේ. නමුත් මේ පුංචි හාමුදුරුවෝ මහාන වෙන්නේ අම්මලා තාත්තලාගෙන් ඈත් වෙලා ඇවිල්ලා බොහොම පුංචි කාලෙදී, අවුරුදු 10, 12, 11, 15 ඔය වගේ වයසේදී. ඉතින් මේ කෙස් ටික කපලා සිවුරක් දැම්මහම පන්සල්වල අර අම්මගෙන් තාත්තගෙන් ඈත් වෙලා ඉන්නකොට බොහොම තනිකමක් දැනෙනවා. ඉතින් හරි කැමති දායක දායක වෙනවට, කතා බහ කරනවට ඉතින් බොහොම කැමැත්තක් තියෙනවා. ඉතින් ඒ දාවට ඉතින් අර අම්මලා තාත්තලා නැටුවා නැති අඩුව එහෙම පිරිමැහෙන්නේ මේ හිතවත් දායක දායකාවන්ගෙන්. ඉතින් ඒ අත්ව ඇවිල්ලා බලලා අවශ්‍ය පාඩු ගෙන ලබා දීලා ඔය දැන් විසාකාවත්තාවේ ටොපි ලොසින්ජර් එහෙම අරගෙන කියනවනේ පන්සලට. ඒ වගේ ඇවිල්ලා ඉතින් පොඩි ආන්ලට බොහොම කරුණාවෙන් කතා කරලා අර කටයුතු කරනකොට ලොකු බැඳීමක් ඇති වෙනවා. ඒ භික්ෂුන් වහන්සේලාට උනත් අනේ අම්මා තාත්තා වගේ සලකන දායක වෙන මේ ඉන්නේ කියලා එයාත් එක්ක ලොකු සම්බන්ධතාවයක් ඇති වුණා. මේ ශාසනයේ ඉන්න හිත දෙනවා. එහෙම නැති වුණාම අර පොඩි දේවල් දැකලා බැනලා අරේ මේ දොස් කියනකොට මොන මොදියක්ද මේකෙ මේ ඉන්න ඕනෑ කියලා ගෙදර යන්න හිතනවා. ඒ නිසා තමයි අර අපේ සෝභිතාරු නිතර කියනවා කෙස් ගානට මහාන කළාට අංගානටලු ඉතුරු වෙන්නේ. කෙස් ගොඩක් තියෙනවනේ, අන්නම් දෙකයි තියෙන්නේ. ඒ හේතුවට දෙපැත්තෙම වගකීමක් තියෙනවා. ඉතින් ඒක නිසා මේ දායක පිරිස් බොහොම කරුණාවෙන් භික්ෂුන් වහන්සේලාගෙන මේ පින්නතුන් ඉතාමත්ම හොඳින් කටයුතු කරනවා. ඉතින් මේ මන්දුතුම මේ ලකී මහත්මයා ඇතුළු මේ පින්වත් පිරිසත් බොහොම මේ හාමුදුරන් වහන්සේලාට ඉතාමත්ම ගෞරවයෙන් අපේ හාමුදුරුවරු අපේ
කියලා බොහොම කරුණාවෙන් මෛත්‍රියෙන් ඇවිල්ලා කටයුතු කරනවා. ඉතින් ඒ තුලින් ලොකු මේ ස්ථාන වලට නැවත එන්න මේ ස්ථාන වලට නැවත ඇවිල්ලා කටයුතු කරන්න මේ දායකීත් එක්ක කාලය ගත කරන්නට ධර්මය බෙදා හදා ගැනීමට අපිට ආසාවල් ඇති වෙනවා. ඒ වගේම මේ හැම පින්වත් හැම දිනාම ඒ වගේ බොහෝ දෙනෙක් මට මුණ ගැහිච්ච සියලු දෙනා මේ වගේම අපේ අති ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ බෝසතාණන් කෙනෙක් වගේ බොහොම කරුණාවෙන් මෛත්‍රියෙන් ව්‍යාපී ගැන හොයා බලමින් කටයුතු කරනවා. ඒ වගේම ප්‍රසන්න ලොකු හාමුදුරන් වහන්සේ තේමයි. ඉතින් ඒ නිසා මේ ගත කරපු තුන් මාසය තුල බොහොම ප්‍රසන්නව මේ ස්ථානයේ ගත කිරීමට අවස්ථාව ලැබුණා. ඉතින් ඒ පිළිබඳව හැම දිනාටම පින් දෙනවා. එතකොට දායකත්වය වරගෙන තව කටයුතු කරනවා රෝහිත සේනාලි හිල්පිටිය පින්වතුන්, ඒ වගේම සමිතා වසන්ත පන්නවිතාන ඒ පවුලේ පින්වතුන්, රජිත ඉනෝක අල්විස් ඒ පවුලේ පින්වතුන් ආදී පිරිසත්. ඒ අය බලාපොරොත්තු වෙනවා දෙමව්පියන් ඇතුළු පවුල්වල සැමට සෙත්පත ආශිර්වාද කිරීම සහ මේගේ ඥාතීන්ට පින් පැමිණ වීම, දූදරුවන්ට ඉගෙනීමට ආශිර්වාද කිරීම මේ පින්කමෙන් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම හිතවතුන් පිරිසක් තමන්ගේ නමින් මියගිය නල හේවාවිස්ස මැතිතුමාට පුණ්‍යානුමෝදනා කිරීමටත් බලාපොරොත්තු වෙනවා. සන්තෝෂ වෙන්න ඔබ සියලු දෙනාගෙන් බලාපොරොත්තු ප්‍රාර්ථනා ඉෂ්ට කරගන්න පුළුවන් ආකාරයට මේ ධර්ම දේශනාවේ පින්කම දැන් සිද්ධ වුණා. හැම දිනම එකතු වෙලා පැයක් පමණ කාලයක් වැඩට වැඩි ටිකක් වෙලා ධර්මයේ සඳහා තමන්ගේ කාලය යොමු කළා. ඒ තුලින් විශාල ආනිසංසයක් සිද්ධ කරගත්තා. ඉතින් මේ පින් දායකත්වයේ දරපු සියලු දෙනාටමත් මේ සම්බන්ධ වෙච්ච එකතු වෙච්ච පින්වත් ඔබ හැම දිනාටමත් හේතු වේවා. පින්වත් හැම දිනාම බලාපොරොත්තු වන ආකාරයට සියලු යහපත් බලාපොරොත්තු ප්‍රාර්ථනා සඵල වේවා. නිදුක් නිරෝගී සුව සැලසේවා. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු දියුණු වේවා. අස්වා කටවාදෝස අපල උපද්‍රව නවග්‍රහ දෝස ආදී තියෙනවා නම් දුරු වේවා. තුන්රුවන්ගේ සරණින් දෙයියන්ගේ පිහිට ආරක්ෂාවෙන් සියලු යහපත උදා වේවා. සංසාර ගමනට මේ කුසල් හේතු වේවා. සසර ගමන සුවපත් වේවා. කෙලවර උතුම් වූ නිවනින් සැනසීම ලැබේවායි සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. මදිනාටම තෙරුවන් සරණයි. නම් පින්වත් පිරිස පූජාව සඳහා සූදානම් වෙන්නත් තියෙනවා. හැමදෙනාම ඒ සඳහා කටයුතු කරන්න.